අයිබෝන් කියලා පිළිගන්නවා සිළුමු දෙනාම පාඩම් කරන්න හිතේ නැ කියන වීඩියෝ සීරීස් එකේ 3 වෙනි එපිසෝඩ් එකත් එක්ක තමයි ඔයාලා හැමෝම එකතු වෙලා ඉන්නේ. ඉතින් අද වීඩියෝ එක සම්පූර්ණයෙන්ම මම කතා කරන්නේ ඔන්ලයින් ක්ලාසස් වලට ඔයාලට ගිහිල්ලා එපා වෙලාද? ඔන්ලයින් ක්ලාසස් කිව්වට පස්සේ අර කලින් ආපු ආසහිතන මූඩ් එක දැන් ඔයාට එන්නේ නැද්ද? කොටින්ම කිව්වොත් ඔයාගේ යාළුවොත් එක්ක ඔයා පාසලේදී අර ඉගෙන ගන්නකොට තිබුණ ෆීලින් එක දැන් ඔන්ලයින් ක්ලාස් වලින් එන්නේ නැද්ද? කොහොමද අපි ඔන්ලයින් ක්ලාසස් වලින් 100%ක ඵලදායීතාවයක් ලබා ගන්නේ? මේ හැම ප්‍රශ්නයකටම අද වීඩියෝ කරා සම්පූර්ණයෙන්ම විසඳුම් ඔයාලට ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා. අලුත් කෙනෙක් නම් subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. මම මේ වගේ study කරන්න ඔයාලට ඕන ගොඩක් tips මගේ YouTube නාලිකාව ඔස්සේ ඉදිරියට දෙන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් ඒක නිසා දිගටම Iroshan YouTube නාලිකාව සමඟ දිගටම එකතු වෙලා ඉන්න කියලා ආදරෙන් ඉල්ලා සිටින ගමන් දැන් අපි යමු කොහොමද අපි online classes වලින් 100%ක ඵලදායීතාවයක් gedara ඉඳලා ලබා ගන්න කියලා ඉගෙන ගන්න. online classes වලට ගිහිල්ලා 100%ක ඵලදායීතාවයක් effective විදියට ඒ ක්ලාස් එකෙන් දැනුම ලබා ගන්න කොහොමද කියලා කතා කරනකොට මුලින්ම මට කියන්න තියෙන දේ තමයි එපිසෝඩ් 1 එකේදී මම ඔයාලට පැහැදිලි කරලා දුන්නේ. ඒ තමයි Zoom වේවා ඔයා පාඩම් කරන තැන වේවා ඒක නිරවුල් ලස්සන පැහැදිලි තැනක් වෙන්න ඕනේ. ඒක නිසා එපිසෝඩ් 1 බැලුවේ නැත්නම් අනිවාර්යයෙන්ම එපිසෝඩ් 1 එක බලලා ඒ විදිහට තමන්ගේ කාමරේ තමන් Zoom ක්ලාස් එකකට log වෙන තැන ඒ විදිහට හදාගන්න පළවෙනි ටිප් එක හරහා මම ඔයාලට අද දවසේ දෙන්නේ Zoom ක්ලාස් එකක් වේවා පාඩම් කරන තැන වේවා ලස්සනට පිරිසිදුව පිළිවෙලට තියෙනවා නම් ඔයාට ඒ Zoom ක්ලාස් එකේ වේවා පාඩම් කරන දේ වේවා 100%ක් ඔයාගේ මනසට ගිහිල්ලා යටිහිතට ගිහිල්ලා තැම්පත් වෙන්න ඒක ලොකුම ලොකු සාධකයක් වෙනවා. එහෙනම් මට සරලව කියන්න තියෙන්නේ එපිසෝඩ් 1 බලන්න. ඒකෙන් සම්පූර්ණයෙන්ම මේකේ කතන්දරේ තමත් ලස්සනට hina musu vidihata mam pahedili karala denawa. Itin deweni karane indala thamai dan ada video ekak sakas wenne. Itin godak welawata mama dakala thiyena nangila mallilla Zoom classes walata enawa t-shirt kolluna t-shirt ekakwat naha. Kello nan ehema naha. Nathu athi kiyala vishwas karana mama dakala naha. Itin pirimi lamai nan mama bahutarayak dakala thiyena online classes walata enawa phone ekekin hari laptop ekekin hari desktop ekekin hari enawa. T-shirt ekak naha gedarata andan inna kalisama pitin onna enawa Zoom classes walata. Right? ගැහැණු ළමයිත් එහෙම දන්නේ නැහැ මේක බලන්න විදිහක් නැහැ. ඉතින් ගැහැණු ළමයින්ගේ තියෙන විශේෂත්වය තමයි මේක පිරිමි ළමයින්ටත් ඒ විදිහටම අදාළයි. ගැහැණු ළමයට ගොඩක් අදාළයි. මේක ගැහැණු ළමයින්ට අදාළ වෙන්නේ මෙන්න මේ විදිහට. ෆෝන් එක අරගෙන එනවා Zoom class එකකට යනවා කියලා ඇඳට. ඇඳේ කොට්ටේ මේ විදිහට පැත්තකට කරලා තියලා ඔන්න හේතු වෙනවා. ටිකක් වෙලා යද්දී ඕක අංශක 100 අංශක මෙන්න මේ විදිහට තිබුණා කියනක මුලදී. මෙන්න මේ විදිහට ඔයා හිටියොත් අංශක 120ක කෝණයක් හදලා ඔයා වාඩි වෙලා ඇඳේ ඉන්නවා Zoom class එක. ටිකක් වෙලා යනකොට ඔයාට සිද්ධ වෙනවා ඔයා අංශක 180ක කෝණයක් ගන්න සමත් වෙනවා මේ online class එක පිහිටෙන්. ඒක ප්‍රතිඵලයක් විදිහට ටික වෙලාවක් යනකොට ඔයාගේ phone එකේ ගුරුත්වාකර්ෂණ බලය ඔස්සේ ඔයාගේ phone එක ඔයාගේ පපුව මතට හෝ කට මතට ටංගල වැටෙනවා. හරිද? සද්ද පොඩ්ඩක් වෙනස් වෙන්න පුළුවන් කොහොම හරි වැටෙනවා. වැටෙනකොට තමයි Zoom class එකක නේද මම හිටියේ කියලා මතක් වෙන්නේ. බැරි වෙලාවත් ඔය වෙලාවට වීඩියෝ බටන් එක ක්ලික් වුණා නම් සහ මයික් එක ඔන් වුණා නම් sorry.com තමයි. ඉතින් ගොඩක් වෙලාවට මම මේ online classes වලදී මම දැකපු දේවල්, අත්දැකපු දේවල් සහ වෙන අය කියපු දේවල් එකතු කරලා තමයි අද වීඩියෝ එක මම සකස් කරන්නේ. එතකොට 100%ක ඵලදායීතාවයක් online classes එකකින් ගන්න නම් ගන්න ඕනි නම් ඔයාට ඔයා කරන්න ඕනේ මොකක්ද දන්නවද? ඔන්ලයින් ක්ලාස් එක අපි හිතමු ඕ ලෙවල් වෙන්න පුළුවන්, ඒ ලෙවල් වෙන්න පුළුවන්, කැම්පස් වෙන්න පුළුවන්. පැය දෙකක ක්ලාස් එකක් කියලා හිතන්නකෝ. පැය දෙකක ක්ලාස් එකක් ඔයාට තියෙනවා කියලා ඒ වෙලාවෙම කියන්නේ නැහැ. කලින් කියනවනේ. එහෙනම් ඒකට පෙර සූදානම් වෙන්න ඕන. කලින් සූදානම් වෙන්න ඕන. රයිට්. එතකොට ඔයා මුලින්ම කරන්න ඕන අපි හිතමු උදේ 10ට ඔන්ලයින් ක්ලාස් එක පටන් ගන්න කියලා. එතකොට ඔයා අඩුම තරමේ 9:55ටවත් Zoom class එකට log වෙලා ඉන්න ඕන. Wi-Fi ප්‍රශ්න, signal ප්‍රශ්න, වෙන වෙන ප්‍රශ්න නිසා හරි ඔයාට බාධාවක් වෙන්න පුළුවන්. පන්තිය පටන් ගන්න මොහොතේ එතන නොහිටීම නිසා. ඉතින් ඒක නිසා එතන ලොකු දෙයක් කියන්නේ නැහැ තමයි පන්තියේදී මුලදී. හැබැයි ඒක ඔයාගේ මනස අල්ලගන්නේ කොහොමද දන්නවද? ඔයා පන්තියේ මුල් ටිකට හිටියේ නැහැ. ඔයාට බෑ අර ටික අල්ලගන්න. මුල හිටියේ නැනේ. වැඩක් නැහැ. මුල් ටික ඉන්න බෑනේ ඔබට. වැඩක් නැහැ. ඔන්නෝම තමයි ඔයාගේ මනස ඔයාට සපෝට් කරන්නේ. කැත විදියට සපෝට් කරනවා. හරිද? සමහර අයගේ මනස හොඳයි. බහුතරයේගේ අර විදියට තමයි එන්නේ. උඹට විනාඩි 5ක් එන්න බැරුණා කලින්නේ. හරි එහෙනම් දැන් හිටපන් ඔබ කන් නිලාගන්න. හරි දැන් පන්තියේ උගන්වන දේවල් තේරෙනවා. හැබැයි මනස කියනවා තේරෙන්නේ නැහැ කියලා. ටික වෙලක් ඇද්දි මනස කියන දෙයටම අපි හුරු වෙනවා. ඉතින් ඕක නිසා තමයි මම මුලින්ම කියන්නේ Zoom class එකක් තියෙනවා නම් විනාඩි 5ක් හෝ විනාඩි 3කට හරි කලින් අඩුම තරමේ log වෙන්න. log වෙනකොට ගැහණු පිරිමිදේ පාර්ශවයට මම කියන්නේ
පන්ති කාමරයේ කලින් ඉස්කෝලේ ඉගෙන ගත්ත විදිහටම ඔයාට අඳින්න පුළුවන් නම් ඇඳුමක් ස්කූල් යුනිෆෝම් අඳින්න එපා ගෙදරදී මේ පිස්සු හැදිරද කියලා හිතයි සමහර ස්කෝල් වලදී නම් නීති දාලා තිනවා එහෙම නැත්තම් අපි හිතමු ටියුෂන් ක්ලාස් එකක් කියලා එහෙමනම් ස්කූල් යුනිෆෝම් අර එහෙම අඳින්න ඕනේ නැහැ ලස්සනට මං කියන්නේ අර ගෙදරට අඳින්න ඇඳුම හරි කමන්න ටික පිළිවෙලට ඇඳලා සූම් ක්ලාස් එකට එන්න ටී-ෂර්ට්ස් නැතුව කොල්ල එහෙම එන්න එපා හරිද ගැහන් ළමයිත් එහෙමත් පිරිසිදුව පිළිවෙලට ඇඳුම් ඇඳලා සාමාන්‍යයෙන් ටියුෂන් ක්ලාස් එකක් තිබුණොත් ඔයා ඒ පන්තියට යන්නේ කොහොමද කියලා මෙනෙහි කරන්න හිතෙන් මම ඒ විදිහට තමයි දැන් සූම් ක්ලාස් එකටත් එන්න ඕනේ එකම වෙනස තමයි ඔයා හිතට දැන් ගන්න මේ මම දැන් කියන දේ එකම වෙනස තමයි පන්ති කාමරේ දැන් ඔක්කොම එකට නැහැ තැන් තැන් වල ලොකේෂන්ස් වෙනස් හැබැයි අපි ඔක්කොම දැන් එකම තැනකට එකතු වෙලා තියෙන්නේ ඒක නිසා ටී-ෂර්ට්ස් නැතුව වෙන ඇඳුම් ඇඳගෙන ඉන්න එපා හරි ලස්සනට පැහැදිලිව ඇඳගෙන ඉන්න එතකොට ඔයාගේ මනසට යන පණිවිඩයක් මොකද්ද ඔයා ඉන්නේ ටියුෂන් ක්ලාස් එකක හරි ඔයා ඉන්නේ මොකක් හරි ස්කූල් ක්ලාස් එකක ඒ ඉගෙන ගන්න මානසිකත්වයෙන් තමයි ඉන්නේ ඉතින් මේකෙන් ලොකුම ලොකු දෙයක් කරනවා ඔයා එක දවසක් කරලා බලන්න කොල්ලෙක් නම් කරන්න පුළුවන් ටී-ෂර්ට් එකක් නැතුව ක්ලාස් එකට ඉඳලා ඇති ගොඩක් වෙලාවට ටී-ෂර්ට් එකක් ඇඳලා පිළිවෙලට පොඩ්ඩක් පුටුවේ වාඩි වෙලා සූම් ක්ලාස් එක පැය දෙකක් ඉඳලා බලන්න ඒ ක්ලාස් එක ඔයාට තේරෙන්නේ නැද්ද අනිත් ක්ලාස් එක අනිත් ටී-ෂර්ට්ස් නැතුව හිටපු ක්ලාස් එකට වඩා අනිවාර්යයෙන්ම ඔයාට ඵලදායීතාවයක් ලොකු දෙයක් ඒ පාඩම තුලින් ඔයාට ගන්න පුළුවන් වුණා ඇති කියලා ඔයාටම දැනේ. ඉතින් ඒක නිසා වැදගත්ම කාරණා තමයි මම මුලින්ම ඔයාට කිව්වේ Zoom ක්ලාස් එකට කලින් log වෙන්න හොඳට අඳින්න. ඒකෙන් කියන්නේ නෑ සපත්තු දාලා හොඳට ඇඳගෙන ඉන්න කියලා මේ ගමනක් යන්න වගේ. ගෙදරට අඳින එක උනත් කමක් නෑ. හොඳට මනුස්සෙක් විදිහට ඇඳගෙන ඉන්න. ඒ ප්‍රමාණවත්. හරිද? රයිට් ඒක තමයි දෙවෙනියට මම අද දවසේ ඔයාලට කියලා දෙන වැදගත්ම වැදගත් කාරණේ වෙන්නේ. එතකොට දැන් Zoom ක්ලාස් එකකට ගොඩක් වෙලාවට යනකොට අපිට අපි නෝට් එකක් ඒ වෙලාවම ලියා ගන්නවනේ. නෝට් එකක් ගොඩක් වෙලාවට ලියා ගන්න දෙනවා. ලියා ගන්න දෙන්නේ නැත්නම් ඔයා ගුරුවරයාට කියන්නේ නෝට් එකක් ලියා ගන්න දෙන්න කියලා. ඒතුන් එහෙම නෝට් එක ලියාගෙන යනකොට ඔයාට අර සර් උගන්වන මැඩම් උගන්වන වේගෙටම නෝට් එක ලියා ගන්න බැරි වෙන අවස්ථා ගොඩක් ඇති ඔයාලට අත්දැකලා ඇති. ඉතින් ඒ වගේ වෙලාවට ඔයාට පුළුවන් නම් මැඩම්ට කියන්න රෙකෝඩින් එකක් දෙන්න කියලා ඒක ඔයාට ගොඩක් වැදගත් වෙනවා ආයෙත් ඒක ගන්න ආයෙත් ඒක ගිහිල්ලා ආයෙත් සම්පූර්ණයෙන්ම මේ ක්ලාස් එක බලන්න ඔයාට හැකියාවක් තියෙනවා ඉතින් ඒක නිසා පුළුවන් නම් ගුරුවරයාත් එක්ක කතා කරලා රෙකෝඩින් එකක් ගන්න බලන්න එහෙම ගන්න දෙන්නේ නැත්නම් ඔයාට රෙකෝඩ් කරන්න ඔප්ෂන් එකක් ඉල්ල ගන්න එහෙමත් බැරි නම් ඔයා ලැප් එකකින් නම් ලොග් වෙලා ඉන්නේ ඔන්ලයින් ක්ලාස් එකකට ඔයාට තව ෆෝන් එකක් තියෙනවා නම් ඔයාට පුළුවන් ඒකේ වොයිස් රෙකෝඩින් එකක් දාලා එතකොට ඔයාට පුළුවන් අර රූප විතරයිනේ පේන්නේ නැත්තේ රූප වලට මතකයි ක්ලාස් එකේ වෙලාවෙදී එතකොට වොයිස් එක අහලා ක්ලාස් එක ඉවරුණාට පස්සේ වොයිස් එකෙන් සම්පූර්ණ නෝට් එකක් ඔයාට හදා ගැනීමේ හැකියාවක් තියෙනවා මොකද දැන් ගුරුවරයෙක් ඔයා ළඟ නැහැ ගුරුවරයෙක් අපි ළඟ කලින් හිටියා පුංචි කාලේ ඉඳලා ඒ ගුරුවරයා අපිට පන්න ගහලා ගහලා ටර්ම් ටෙස්ට් පාස් කරලා ඕලෙවල් පාස් කරන තැනට ආවා ඊට පස්සේ ඒ ලෙවල් පාස් කරන තැන දක්වා ඉන්නවා ගුරුවරයා දැන් එහෙම ගුරුවරු අපි ළඟ නැහැ ඉතින් මේ වෙලාවේ ඔයා තනි වෙලා ඉන්න අඩුම තරම ඔයාගේ දෙමෝපියෝවත් ඔයා ළඟ නැහැ මේ වෙලාවේ හරියට මෙන්න මේ විදිහටමයි ඉගෙන ගන්න ඕනේ කියලා මග පෙන්වන්නේ නැහැ ඉතින් ඒක නිසා ඔයා දැන් තනි වෙලා ඉන්නේ තනි වෙලා කියලා ඔයා ජීවිතේ මේ එන අභියෝගේ නවත්තන්න ඔයාට කිසිම හැකියාවක් නැහැ මොකද එහෙම කියන්න හේතුව තමයි මේ වෙද්දි ලංකාවේ බහුතරයක් අතිදක්ෂ නොවන බහුතරයක් සීතල යුද්ධයක යෙදෙනවා මම කියනවට විශ්වාස කරන්න සීතල යුද්ධයක යෙදෙනවා ඔයා ලියන සාමාන්‍ය පෙළ විභාගය හෝ ඔයා ලියන උසස් පෙළ විභාගය සඳහා ලොකු මැච් එකක් දෙන්න ලොකු ගේම් එකක් දෙන්න සීතල යුද්ධයක යෙදෙනවා සාමාන්‍යයෙන් අපි මෙහෙම ගමුකෝ ගඟක් තියෙනවා ගඟේ මෙන්න මෙතන තමයි කොඩියක් දාලා තියෙනවා මෙන්න මෙතන තමයි ජයග්‍රාහි මොහොත උදා වෙන්නේ මෙන්න මෙතනට යන අයට විතරයි. එතකොට දැන් ඉස්සර නම් ඔන්ලයින් ක්ලාසස් කියලා දෙයක් තිබුණ නැත්නම් ඔයාලා ඉන්නේ මෙන්න මේ විදියට. ඔක්කොම මෙන්න මේ ගොඩ බිමේ තමයි ඉන්නේ මිනිස්සු. මෙයා ඔයාගේ පන්තියේ යාළුවෝ ඇත් ඉන්නවා, ඔයාගේ යාළුවොත් ඉන්නවා. ওই විදියට තමයි ඉන්නේ. එතකොට පන්තියේ වාර විභාග ටර්ම් ටෙස්ට් තියෙනවා. ඊට පස්සේ වෙන සෙමිනාර් වෙලා එක්සෑම් වගේ දේවල් තියෙනවා. එතකොට මේවා හරහ ඔයාලට තේරෙනවා ඔයාට වඩා පන්ති අනිත් අය දක්ෂයිද? ඔයාද පළවෙනියා ඔයාද අන්තිමයා ඔයාද ගණන් වලට වැඩිම ලකුණු ඔයාද වෙන විශේෂයකට බැරිම කෙනා ඔයාද කියලා ඔයාට පේනවා හැබැයි දැන් මේ ඔන්ලයින් එකත් එක්ක ඒක කිසිම දෙයක් පේන්නේ නැහැ ඒ කියන්නේ මේක සීතල යුද්ධයක් සීතල යුද්ධේ මම මේ සීතලයි කියලා කියන්න හේතුව තමයි අර මේ හොට් නැහැ ඒ කියන්නේ මේ අර අපි සාමාන්‍යයෙන් පන්තියේ දැක්කොත් මෙහෙම තරගයක් තියෙනවා කියලා අපි එයා අභිභවයන් අපි මහන්සි වෙලා වැඩ කරනවානේ දැන් මෙහෙම එහෙම පේන්නේ නැහැ. ඉතින් ඒක නිසා අපිට දැනෙන්නේ නැහැ. අපි හරි කූල් එකේ ඉන්නේ ගෙදරට වෙලා.
එතකොට දැන් මෙන්න මේ ඉන්න ඔයයි ඔයාගේ යාළුවයි මේ කොරෝනා ප්‍රශ්නේ මේ ඔන්ලයින් ක්ලාසස් කියන දේ එන්න කලින් ඔයාලා මේ විදිහට උඩින් හිටියට දැන් මේ ඔක්කොම පොළොවේ යටින් තමයි ගේම් එක ගහන්නේ පොළොවේ යටින් හරියට නම් මේ පොළොවේ යට නෙවෙයි මේක හිතන්නකෝ සාගරය කියලා සාගරේ යටින් දිය යටින් ගින්දර අරන් යනවා හා සමානව තමයි දැන් ඔයාලා මෙතන ගේම් එක ප්ලේ කරන්නේ එතකොට දැන් මේ වෙද්දි ලංකාවේ අතිදක්ෂ නොවන බහුතරයක් අතිදක්ෂ නොවන බහුතරයක් උඩින් යන්න බැරි නිසා යටින් ලස්සන ගේම් එකක් ගහනවා ඔයා හිතන් ඉන්නේ මේ ඔන්ලයින් ක්ලාසස් කියන කන්සෙප්ට් එක ඔයාට එන්න කලින් ඔයා හිටපු තැනයි දැන් හිටපු තැන දැන් ඉන්න තැනයි අතර ඔයා හිතන්න එපා එදා ඔයා හිටපු තැනම තමයි දැන් ඔයා ඉන්නේ කියලා. සමහර විට මේ වීඩියෝ එක බලන ඔයා එදා පන්තියේ අන්තිමයා වෙන්න පුළුවන් අද පන්තියේ පළවෙනියා වෙලා ඉන්නත් පුළුවන් හැබැයි ඒක නිර්නාමිකයි නාමික නැහැ. ඒක හරියට ප්‍රගති වාර්තාවක රිපෝට් එකකින් දෙන්න බැරි දෙයක්. හැබැයි ඔයා දැනටමත් පන්තියේ පළවෙනියා, දෙවෙනියා, තුන්වෙනියා, ගණිතයට වැඩිම ලකුණු, විද්‍යාවට වැඩිම ලකුණු, ඉංග්‍රීසි වලට වැඩිම ලකුණු අරගෙන ඉවර ඇති. මේ වෙනකොට වාර විභාගයක් තිව්වනම්. හැබැයි ඒ කිසිම දෙයක් අපි දන්නේ නැහැ. හැබැයි මේ වෙදි පන්තියේ පළවෙනියා එදා හිට පළවෙනියා අද පන්තියේ දහවෙනියා වෙලා ඉන්නත් පුළුවන්. ඇයි ඒ? එයා හිතන් ඉන්නේ මම එදා පළවෙනියා නම් මම කරපු වැඩ ටිකත් එක්ක මම දැන් තවදුරටත් ඉස්සරහට අවිල්ල ඇති කියලා. හැබැයි එයා දන්නේ එයාගේ යාළුවා කොච්චර වැඩ කරාද කියලා. ඉතින් ඒක නිසා මේ Zoom හෝ වෙන මොකක් හරි platform එකක් කරා මේ කරන online classes වලින් සමහර තිරිසක් ලංකාවේ ඉන්නෝ ඔයත් එක්කම ඔයාගේ විභාගය ලියන්න රජයේ විභාගය ලියන්න සීතල විදියට හරි සංයමයකින් යුතුව මෙන්න මේ සාගරයේ අස්සෙන් ගිහිල් අවසාන මොහොතේ කවදා හරි මේක ඉවර වෙලා ඔයාලා විභාගයක් තියෙනවනේ තියෙන මොහොතේ මේ කොඩිය ගන්න ගොඩාක් පිරිසක් බලාගෙන ඉන්නවා. සමහර විට මේ ගොඩාක් පිරිස අතර ඔයාගේ නමත් තියෙනවා. ඉතින් තියෙනවා කියලා විශ්වාස කරන්න. එහෙම විශ්වාසයක් නැත්තම් අද මේ වීඩියෝ එක බලලා විශ්වාස කරන්න. මමත් උඩින් යන්න බැරි වෙච්ච කෙනෙක්. මම දැන් යටින් ගිහිල්ලා පන්තියේ කලින් මට පළවෙනියා ගන්න බැරි වුණා. මේ පාර මම දෙනවා ෂොට් එක. මම දෙනවා ගේම් එක. කවුරුත් නොහිතන විදියට තමයි මම මේ සැරේ මැච් එක ප්ලේ කරන්නේ. ඔන්න බලා ගන්න කියලා. අද ඉඳලා මේ වීඩියෝ එක බලන මොහොතේ ඉඳලා ඔයා තීරණයක් ගන්න. මමත් මේ සීතල යුද්ධෙට අවතීර්ණ වුණා. අම්මේ කියලා අම්මට කියන්න යන්න එපා. ඒක හිතේ තියාගන්න. මමත් මේ ගේම් එකේ එක තරඟකරුවෙක් තවත් එක තරඟකරුවෙක්. හැබැයි ඒ අවසාන මොහොතේ හරියේ තරඟයට ආපු ඔයා තමයි මේ කොඩිය මුලින්ම ගන්න කියලා හිතට එකගව ශක්තියක් ගන්න, හොඳට වැඩ කරන්න, Zoom classes වලින් උපරිම දෙයක් කරගන්න, තවත් YouTube videos බලලා උපරිම දෙයක් කරගන්න. අනිවාර්යෙන්ම මේ online situation එක ඉවර වෙලා physical class එකක් තිබිලා exam එකක් තියෙනකොට ඔයා තමයි නංගිය මල්ලි මේ කොඩිය උඩටම ගිහිල්ලා right වනන කෙනා. ඉතින් ඒක නිසා ඉස්සර පන්ති අන්තිමයා වෙච්ච ඔයා, ඉස්සර ගුරුවරු එක එක දේවල් කියපු ඔයා, එක එක පවුල අයගෙන් බැනුම් අහපු ඔයා, අම්මලා තාත්තලාගෙන් පාඩම් කරන්නේ නැහැ කියලා බැනුම් අහපු ඔයා, ඉස්සර හැමෝම මෝඩයා කියලා ඔයාට නම් පැටබැඳිච්ච ඔයා, කවදාවත් පස්සට යන්න එපා. දැන් හිතට එකගව තීරණයක් ගන්න. ඔයා තමයි මේ කොඩිය ඉහළටම ගිහිල්ලා උස්සන කෙනා. ඉතින් ඒක නිසා මගේ මැසේජ් එක, මගේ පණිවිඩය තමයි ලංකාවේ මෙන්න මේ වෙනකොට මේ වීඩියෝ එක බලන මොහොතෙත් ගොඩාක් පිරිසක්, බහුතරයක් නෙවෙයි, ගොඩාක් කිව්වට සුළුතරයක් ඇත්තටම මෙන්න මේ සීතල යුද්ධයක යනවා. සීතල යුද්ධේ අවසන් වෙන්නේ මෙන්න මේ වගේ තැනකට ගිහිල්ලා කොඩිය උස්සලා. ඉතින් ඒක නිසා මේ ඊළඟ exam එකේදී කොඩිය උස්සන්න වෙන කවුරුත් නෙවෙයි මේ වීඩියෝ එක බලන ඔයා. ඉතින් වෙන කවුරුත් නෙවෙයි මේ වීඩියෝ එක බලන ඔයා තමයි ඊළඟ exam එකේදී කොඩිය උස්සන්නේ. ඉතින් ඒක හිතට එකඟව තීරණයක් ගන්න. මම තමයි අනිවාර්යෙන්ම දිස්ත්‍රික්ක ප්‍රථමයා, ලංකාවේ ප්‍රථමයා, ඕ ලෙවල් නම් ඒ නමයක් ගන්නෙ මම තමයි. හොඳම ප්‍රතිඵලය ගන්නෙ ඕ ලෙවල්වලදී මම තමයි. හොඳම ප්‍රතිඵලය ඒ ලෙවල්වලදී ගන්නෙ මම තමයි කියලා හොඳට ශක්තිය ගන්න. එහෙනම් ඔන්ලයින් ක්ලාසස් කියලා කියන්නේ තවත් එක ෆිසිකල් ක්ලාස් එකක් විතරයි කියලා ඔයාට දැන් දැනේ. මොකද ඔන්ලයින් ක්ලාස් එකක් වුණත් දැන් ඔයා ඉගෙන ගන්නේ ෆිසිකල් ක්ලාස් එකකට ගිහිල්ලා ඉගෙන ගන්නවා හා සමානව. ඔයා විනාඩි 10කට හෝ විනාඩි 5කට කලින් අඩුම තරමේ Zoom ක්ලාස් එකකට ලොග් වෙනවා. Zoom ක්ලාස් එකකට ලොග් වෙන වෙලාවේ වාඩි වෙලා ඉන්නේ හොඳ පුටුවක මේසයක් ඉස්සරහා, වෙන ඇඳේ කොහෙවත් නෙවෙයි, ඇඳවල් වල ඉන්නේ නැහැ. ටී-ෂර්ට් එකක් දාගන්නවා පිරිමි කෙනෙක් නම්, මල්ලි කෙනෙක් නම්, නංගි කෙනෙක් නම් අනිවාර්යෙන්ම හොඳ ඇඳුමක් ඇඳගෙන පන්තියක ඉන්න පුළුවන් සුදුසු
සුදුසු ඇඳුමක් ඇඳගෙන තමයි Zoom class එකට එන්න ඕන වීඩියෝ ඔෆ් කරලා තිබුණත්. ඒක තමයි සුවිශේෂම කාරණේ. වීඩියෝ ඔන් කරන්න කියන නිසා නෙවෙයි. වීඩියෝ ඔෆ් කරන class එකක වුණත් ඔයාට පුළුවන් වෙන්න ඕන මම දැන් මේ කියපු විදිහට කරලා බලන්න වෙනසක් ඔයාට තියි. අනිවාර්යයෙන්ම ලොකු වෙනසක් ඔයාට දැනේ. ඉතින් ඒක නිසා මුලින්ම මට කියන්න තියෙන්නේ Zoom class එකට කලින් log වෙන්න T-shirt එකක් අඳින්න පිළිම ළමයි ගැහන ළමයි හොඳ ඇඳුමක් අඳගන්න. ඇඳට ගිහිල්ලා නම් Zoom class වල ඉන්න එපා. කිසිම තේරුමක් නැහැ. ඊට වඩා හොඳයි ඔයා Zoom class එකකින් ඔය කියන්නේ online class එකකින් live වෙන එක. ඉතින් ඒක නිසා ඇඳට යන්න එපා. පුටුවක් ළඟ මේසයක් ළඟ පුටුවක වාඩි වෙලා Zoom class එකකට යන්න සම්පූර්ණයෙන්ම ඔයාට ඵලදායී විදිහට Zoom class එකේදී විචි දැනුම ලබා ගන්න පුළුවන්. මතක තියාගන්න නම් ගිමල්ලේ ඉස්සර ඔයා tuition class ගියා නම් ඉස්සර print out note දෙන්න ඇති. දැන් එහෙම print out note නැහනේ. එතකොට print out කරගත්ත note එකක් ඔයාට නැත්තම් බය වෙන්න එපා. printed note එකකින් අපේ ජීවිතයට දෙන දැනුමට වඩා අතෙන් ලියලා අපි ඒක පාඩම් කරාට පස්සේ එන දැනුම ගොඩාක් වැඩි. ඉතින් ඒක නිසා අත්දැකීම් එක කියන්නේ පුළුවන් නම් තමන්ගේම note එක ලස්සනට හදාගන්න. ඒක විභාගයට කලින් එක සැරයක් පාඩම් කරත් හොඳටම මතක හිටිනවා. මොකද ඒ මතක හිටින්නේ ඔයා ඒක ලියන්න ගත්ත මහන්සියත් ඔයාට ඒ දුකත් ඔයාට දැනෙනවා ටිකක් වෙලා යද්දි පාඩම් කරපු එක ඔයාමනේ ලියන්නේ. ඔයාම ලියපු නෝට් එකක් නේ. ඒක ඔයාට පාඩම් නොකර යන්නත් බෑ විභාගෙට. printed note එකක් නම් ඒක ගුරුවරයා දුන්නේ. ඉතින් ඒක පොඩ්ඩක් පැත්තකින් තියලා හරි වෙන දෙයක් හරි කරන්න තිබුණා. හැබැයි ඔයා මහන්සි වෙලා ලියපු දේ මම මෙච්චර දෙයක් කරපු දේ බලලා යන්න නැත්තම් කියලා ඔයාටම හිතෙනවනේ. ඉතින් ඒක නිසා printed note එකක් නැතත් printed note එකක් නැති එකම ගොඩක් හොඳයි. ඔයාටම note එකක් හදාගන්න පුළුවන්. ඉතින් ඒක නිසා ඒ කාරණේ හොඳට මතක තියාගන්න නම් ගිමල්ලියේ. ඒ වගේම තමයි Zoom class එකකට එහෙම නැත්නම් online class එකක ඵලදායිතාවය 100%ක් වැඩි කරගන්න නම් වැදගත්ම අනිත් කාරණේ තමයි class එකට එන්න කලින් හොඳට කාලා ඉන්න. අපි හිතමු පැය දෙකේ පන්තියක් කියලා. එතකොට මේ පැය දෙකේ පන්තිය අපි දන්නවනේ පැය දෙකක් පන්ති තියෙනවා කියලා. එහෙනම් අපි එකට සූදානම් වෙලා ඉන්නවනේ. එක්ක මොන හරි ඔය තියෙන ඔක්කොම පළතුරු හරි තියෙන ඔක්කොම අලිගැට පෙර, ජම්බු, අඹ, දඹ, නාරං ඔය ඔක්කොම ෆ්‍රයිඩ් රයිස් තියෙන ඔක්කොම කාලා තියෙනවනම් මං ඈ නැත්තම් කන්න දෙයක් නැහැනේ. තියෙනවනම් කාලා ක්ලාස් එකට රෙඩි වෙන්න ඕන. පැය දෙකයිනේ ක්ලාස් එක. එතකොට දැන් මේ මම මේ පෞද්ගලික කතාවකුත් කියන්නම් තව චුට්ටකින්. එතකොට දැන් පැය දෙකේ ක්ලාස් එකට රෙඩි වෙනවා කාලා. කන්න ඕන නම් කන්න නැත්තම් අවුලක් නැහැ. කාලා පැය දෙකේ ක්ලාස් එකට රෙඩි වෙනවා. එතකොට දැන් සමහර ගුරුවරුන්ට හැකියාවක් තියෙනවා ඕනම ඕනම ළමෙන් පැයක් විතර ඇද්දි පොඩ්ඩක් අර ඇහ පියවන්න නිදිමත කරන්න ගුරුවරුන්ට හැකියාවක් තියෙන සමහර ගුරුවරුන්ට. ඉතින් ඒ වගේ වෙලාවට අර හොඳට ගොඩක් කන්න එපා. ඉතින් ගොඩක් නැතුව ටිකක් පැය දෙකක් ඉන්න පුළුවන් විදිහට මම කන්න කිව්වේ. එතකොට දැන් කාලා පැය දෙකක් පන්තියේ ඔන්න Zoom class එකේ ඉන්නවා කියලා හිතා ගන්නවා. කොහොමත් ඒ ගුරුවරයාගේ දක්ෂතාවය හැම ඔයාට පැයක් විතර යනකොට පළවෙනි ඇහිපිල්ල වදිනවා. ඊට කලිනුත් ඇහිපිල්ල වැදුනා. මේ ওই පැයකින් පස්සේ වදින ඇහිපිල්ල ටිකක් පරක් වෙන පොඩ්ඩක් ආයෙ ඕපන් කරගන්න. ඉතින් එතනින් පස්සේ ටික ටික ඒ විදිහට මේ ඒක දිගටම කන්ටිනියු වෙනවා. ඒක තමයි සුවිශේෂී කාරණේ ඒ ගුරුවරයාගේ. ඉතින් එතන නෙමෙයි ප්‍රශ්නේ තියෙන්නේ. ඉතින් ඒ වගේ දෙයක් වෙනවා නම් ඔයා අම්මේ කියලා මයික් ඔෆ් කරගන්න අනිවාර්යෙන්. අම්මේ කියලා ප්ලේන් ටියක් හරි ටී එකක් හරි බිස්කට් එකක් එක්ක එතෙන්ට ගෙන්නගෙන ටක් ගාලා ඒක කාලා ඒ ටික අරන් යන්න කියලා කියන්න. නැත්නම් ඔයාම ගිහිල්ලා තියන්න. එතකොට ඔයාට ඒ පළවෙනි පැය ඉවරලා එන කම්මැලිකම නිදිමත බෝරින් ගතියක් එනවා නේද? ඕක සම්පූර්ණයෙන්ම නැති වෙලා යනවා. ඔය විදිහට පොඩි ටී එකක් ගත්තොත් ක්ලාස් එක ඇතුළත. හරිනේ දැන් ඔහොම කිව්වට පස්සේ සමහර ළමයි මෙහෙම කරනවා. ඒ කියන්නේ දැන් කාලෙන්නේ කියනවනේ දැන් උට කන්න වෙලාවක් නෑ පන්ති පටන් ගන්නකොට. ඒ කියන්නේ පන්ති පටන් ගන්නකොට සමහරට ඌ නැගිටින වෙලාවට පන්ති පටන්ගෙන තියෙන්න පුළුවන්. එතකොට දැන් අර කීප එකක්වත් නෑ. කලින් පටන් ගන්නෙත් කලින් Zoom එකට log වෙන්නෙත් නෑ. ටී-ෂර්ට් ඇත්තෙත් නෑ. මේ බෙඩ් ෂීට් එකක් පෙරවගෙන සමහර විට. ඊට පස්සේ ඒකත් නෑ. ඊට පස්සේ කාලත් නෑ මූ දැන්. ඊට පස්සේ දැන් මෙහෙම. එතකොට දැන් අර තියෙන ඔක්කොම ටික අම්මයිම ගිහලා දෙන්නේ අර Zoom class එක වෙලාව. මූ කන ගමන් තමයි Zoom class එක අහන්නේ. බැරි වෙලාවත් වීඩියෝ එක ඔන් වුණොත් හරියටම හරි. ඉතින් එහෙම අවස්ථා අපි අනන්තව දැකලා තියෙන Zoom class වලදී. ඉතින් ඒක නෙවෙයි ප්‍රශ්නේ. දැන් මේ ළඟදී මට ගුරුවරයෙක් කතා කරලා කිව්වා මේ මට ටෙක්නිකල් දැනුම අඩුයි. මට ටෙක්නිකලි සපෝට් එකක් දෙන්න class එකක් කරන වෙලාවට ඇවිල්ලා මේ participant list එක පොඩ්ඩක් බලන් ඉන්න කියලා. ඉතින් සර් class එක කරනවා. සර්ට voice ඇහෙන්නේ නැහැ ළමයි කතා කරන ඒවා. ඉතින් මට ඔන්න ඇහෙනවා. ඉතින් ඔන්න class එක පටන් ගත්තා. ඔන්න පළවෙනි විනාඩි 5 යනකොට ඔන්න දැන් මම දැන් ඔන්න අහගෙන ඉන්නේ සර් ගන්නවා. ඔන්නතර පැහැදිලි වෙනවා. විනාඩි 5ක් විතර යනකොට ඔන්න එකපාරම කරස් ගන්න පොඩි සද්දයක් ඇහුණා. මම ඉතින් වැඩි ගණන් ගත්තේ නැහැ මේ මොකක් හරි වෙන බාධාවක් ද දන්නේ කියලා හිටියා. ඊට පස්සේ කොහමද තව තප්පර 20ක් විතර යනකොට ආයෙත් ඒ සද්දෙම ඇහෙනවා. කියන්නේ මෙහෙම මම ප්‍රස්තාරයක් ඇන්දොත් මෙන්න මේ විදියට කාලයත් එක්ක මට ඒක ලස්සනට පැහැදිලි කරන්න පුළුවන්. ඒක නිසා අඳින්නේ මෙන්න මෙහෙම එකපාරම කරස් කියන සද්දයක් ඇහෙනවා. ඒක නිකන් අර
තව පාරක් ඇහෙනවා මෙන්න මෙහෙම චුට්ටක් එකපාරම පොඩි කාලයක් ඇතුළත ඒක නැති වෙනවා ඊට පස්සේ ඔහොම දැන් ඉන්නවා තව තප්පර 35ක් 40ක් විතර නිෂ්කලංකව ඉන්නවා හරිද ඊට පස්සේ ආයෙත් මෙන්න මෙහෙම ආයෙ කරස් කියලා ආයෙත් ඔහොම නැති වෙනවා පටන් ගන්නවා ආයෙත් ඉවරනවා දැන් මම බලනකොට ඔක්කොම මයික් ඕෆ් අපි මට කරස් කියන සද්දයක් ඇහෙනවා ඊට පස්සේ දැන් පාටිසිපන්ට් ලිස්ට් එක මම දැන් ඔන් කරන් ඉන්නවා ඉන්නකොට ඔන්න මලින්දු වගේ මට මතක නම ඔන්න නමක් කරස් ගන්නවා මේ මම ඊට පස්සේ දැන් පොඩ්ඩක් බලන් හිටියා මේ මොකද්ද වෙන්නේ කියලා එයාගේ මයික් එක හෙලවෙනවද නැත්නම් කොහොමද ටික වෙලාවක් යනකොට මේ පළවෙනි විනාඩි 5ක් විනාඩි 7ක් වගේ ඇතුළත එක පාරම අම්මේ මොරක්කු ඉවරද කියලා ඇහුවා මට එක පාරම රත් වුණා සර්ට් ඇහෙන්නේ නැහැ මටත් ඇහුණා ළමයි ඔක්කොටමත් ඇහුණා මම ටග් ගාලා ඌව අන්මියුට් කරලා මම එයාට මැසේජ් එකක් දුම්ම මොරක්කු ඉවරයි නම් කඩේ ගිහලා මොරක්කු අරන් එන්න මේ ක්ලාස් එකේ ලීව් වෙලා කියලා හරිද ওই විදිහට තමයි කිව්වේ එතකොට දැන් මේ මම දැන් කියන්නේ මේ අර කන්න කලින් කාලෙන්නේ කිව්වට පස්සේ ඒක කන්න බැරි වුණාට පස්සේ Zoom ක්ලාස් එක වෙලාවදී ගොඩාක් නංගිල මල්ල පුරුදු වෙලා ඉන්නවා ක්ලාස් එක හරි බෝරින් නේ ඔයලාට බයිට් පැකට් තව මොන මොන හරි ගෙදරදී හදාගත්ත දේවල් මෙන්න මේ විදිහට নানা ආකාර කෑම බීම ළඟ තියාගෙන වතුර බෝතලයකුත් ළඟ තියාගෙන මේ විදිහට ඉන්නවා ඉස්සරහ ලැප් එකක් හරි ෆෝන් එකක් හරි තියාගෙන හරියන්නේ අර මේ බත් කවනවා වගේ පොඩි එකකට මෙන්න මේ විදිහටම තියාගෙන ඒක උඩ අර Zoom ක්ලාස් එකේ හරි මොකක් හරි ඔන්ලයින් ක්ලාස් එකේ ඉන්නවා මේ පැත්තෙන් එකක් කරනවා මෙහෙම කරනවා ආයෙත් මේ පැත්තේ බලනවා ඔහොම ටිකක් වෙලා කරනවා ඒ අතරේ ෆෝන් එකක් ගන්නවා සෝෂල් මීඩියා යනවා ওই විදිහට තමයි ඉන්නේ කරුණා කරලා ඔයත් ඒ විදිහට වැඩ කරපු කෙනෙක් නම් Zoom ක්ලාස් එකක් වෙලාවට කන්න જાති ලෑස්ති කරගන්න එපා. කාලා හිටියත් නැතත් ඔයා ඒ වෙලාවෙම කන්න ලෑස්ති වෙන්න එපා. හැබැයි ඒකේ වැදගත්ම කාරණේ තමයි ඔයාට නොකා ඉන්නව බැර නම් කයවර ප්‍රශ්නයක් නෑ. අර මම කිව්වේ පැයක් විතර ඇද්දි කම්මැලි වලට ප්ලේන් ටියක් ටී එකක් ගත්තら ප්‍රශ්නයක් නෑ. එහෙම නැතුව පැය දෙක පුරාවටම කන්න නම් ලෑස්ති වෙන්න එපා. කිසිම ඵලදායිතාවයක් නෑ ඔන්ලයින් ක්ලාස් එකේ. ඉතින් ඒක නිසා මම ඔයාලට කියන්නේ ඔන්ලයින් ක්ලාස් එකකට යනවා නම් කලින් රෙඩි වෙලා ඉන්න කෑම බීම කාලා ඔන්ලයින් ක්ලාස් එක වෙලාවෙදී නම් කිසිම දෙයක් ගන්න එපා. මොකද ඒක ලොකු බාධාවක් වෙනවා. ඒ වගේම තමයි මල්ටි ටාස්කින් කරන්න ලෑස්ති වෙන්න එපා. මොකද සමහර අය හිතනවා මම ස්කූල් කාලේ මෙහෙම හිතනවා සමහර සුපිරි ඩයල් මම ඉස්කෝලේ ස්පෝර්ට් මීට්ස් වල චැම්පියන්. ඒ කියන්නේ තුනෙන්ම මම ෆස්ට්. ඒ වගේ මම මියුසික් කරා, මම ඩාන්සින් කරා, මම ඇනවුන්සින් කරා. මම ඉස්කෝලේ එක එක ක්ලබ් වල හිටියා. මම ඉස්කෝලේ ගොඩාක් දේවල් වලට කරන ගම මම ඉස්කෝලෙත් හොඳට ඉගෙන ගත්තා. ඔහොම ඉන්න කට්ටිය ඉන්නෝනේ. දැන් ඒ කට්ටිය පව් මේ එයාගේ එයාට මෙහෙම දේවල් හිතන ටික වෙලාවක් යද්දි. මොනේ මට মালටි ටාස්කින් පුළුවන්. ඒ කියන්නේ මම දැන් Zoom ක්ලාස් එකේ ඉන්නවා මෙහෙම. මෙහෙම දැන් Zoom ක්ලාස් එකේ ඉන්නවා නෑ මම ඉන්නවා. ඉන්නකොට ෆෝන් එක තියෙනවා. ෆෝන් එක පොඩ්ඩක් ගන්නවා. බලලා පොඩ්ඩක් යනවා රයිට් නෑ පොඩි වෙලාවකට යන මේ අර ක්ලාස් එකේ ඉන්නේ තාම. ඒ කියන්නේ ක්ලාස් එක යන ප්‍රශ්න නැහැ සර් ගන්නනවා පොඩ්ඩක් ඉතින් නොටිෆිකේෂන් පොඩ්ඩක් බලනවා කවර මැසේජ් එකක් දාලා තිබුණා බලනවා අයි ටග් ගාලා එනවා පාඩමට ප්‍රශ්න නැහැ ඔහොම තියෙනවා ඊට පස්සේ ආයෙත් දැන් අර ආපු ලල් එකක් තියෙනවනේ පොඩි පොඩි කික් එකක් ආවනේ ඒ කික් එකට දැන් ෆෝන් එක එනවා අතර දැන් අරගේ දිහා බලන් ඉන්නේ රයිට් දැන් සර් රූපයක් අඳින වෙලාවට එමෙ සර් අඳිනේ ඉතින් සර් යන්දලා ඉවර නැගින් ඉතින් අපිට කරන්න දෙයක් නැහැ සර්ගේ පස්සේ දිහා බලන් ඉන්න නෙවෙයි අපි ඒ වෙලාවට ටග් ගාලා ෆෝන් එක ගන්න මෙහෙම මෙහෙම කරලා ඉතින් ටික වෙලාවක් ඇද්දී ආරි දැන් ඒක රෙට් ඈ සර් රූපය අඳිනවා දැන් අපි හිත මොකක් හරි දැන් මෙහෙම අඳිනවා කියලා දැන් සර් මෙහෙම අඳිනවා රූපයක් අපි හිතමු විද්‍යාව කරන කෙනෙක් නම් අපි හිතමු මොලේ හරි කන හරි ව්‍යුහය අඳිනවා දැන් සර් දැන් මෙහෙම අඳිනවා මම ඒ අතරේ සර් දිහා බලන් ඉන්නවනේ සර් ඇඳලා ඉවරලා ඉතින් කතා කරයිනේ ඒ අතරේ මම දැන් Facebook එකේ හරි යාළුවොත් එක්ක chat කරනවා හරි මම මොකක් හරි දැක් කරනවා ගේම් එකක් play කරනවා කොඩ් ගහනවා මොකක් හරි ඔම ඉන්නවා එතකොට දැන් ටික වෙලාවක් යනකොට මේ ඔයාට නොදැනුවත්ව ඒ අරක අමතකයි දැන් අමතකයි කියන්නේ පොඩ්ඩක් ඔළුවේ තියෙනවා class එකේ ඉන්නේ කියලා ටික වෙලාවක් යද්දි අරක දැන් full time වැඩ ඒ කියන්නේ online game එක අරේ වැඩ game එකක් හරි මොකක් හරි කරන බාහිර දේ සුපිරියටම කරනවා. ඇයි මට multi tasking පුළුවන්නේ. ඇයි මම ස්කෝල්දි ගොඩක් දේවල් කරානේ. මට මේකණෙන් එකට මේකණෙන් මේකට. එහෙම තමයි පටන් ගන්න. හැබැයි ටික වෙලාවක් යද්දි මේකණ off මේකණෙන් සම්පූර්ණ අවධානය මේ පැත්තට ගිහිල්ලා ඉතින් පස්සේ මෙහෙම ඔහොම කියලා බලනවා. මේ පැත්ත බලන සර් මොකද කරන්නේ කියලා. බලලා ටික වෙලාවක් ගිහිල්ලා මෙහෙම කරනකොට අම්මට තිරස කන ඇඳරන් ඉස්සෙල්ලා කන උගන්නලා මොලෙත්තු ගන්නලා තව ව්‍යුහයක් ඇඳලා දැන් තේරෙන්නේ නැහැ. හැබැයි පටන් ගත්තේ කොහෙන්ද? නෑ මට মালටි ටාස්කින් පුළුවන්. ඉතින් ඒක නිසා අර ගොන් වැඩ කරන්න ලෑස්ති වෙන්න එපා. මට মালටි ටාස්කින් පුළුවන් කියලා එහෙම එකක් නෑ මේක ඇතුලේ. ඔන්ලයින් ක්ලාස් වලදී মালටි ටාස්කින් නෑ සිංගල් ටාස්කින් විතරයි තියෙන්නේ. ඒ කියන්නේ ඔයා එක දිහක් එකක් වැඩක් කරන්න හිතුවොත් ඒ වැඩේ විතරමයි පුළුවන්. හරිනේ? ඒක නිසා মালටි ටාස්කින් කරන්න ලෑස්ති වෙන්න එපා. ඔන්ලයින් ක්ලාස් වලදී එහෙම කරපු නිසා තමයි ඔයාට මේ වෙද්දී Zoom ක්ලාස් එපා වෙලා තියෙන්නේ. Zoom වලින් ඉගෙන ගන්න බෑ කියලා හිතන්නේ. සමහර කට්ටිය මේ
සමහර කට්ටිය දැන් දාර්ශනික ටෝක්ස් දෙනවා. ඒ කියන්නේ සමහර අය ඉන්නවනේ දැන් මොකක්වත් කරගන්න නැති අය දැන් ඉන්නවනේ Zoom class එකෙන් ඇත්තටම වැඩක් කරගන්න අය. සමහර අය ඉන්න ඇත්තට මේ Zoom class වලට ඇවිල්ලා උට සෙට් වෙන්නෙම නැහැ. මොකද ඌ කරන්නේ class එකේ log වෙලා එක්කෝ එක්කෝ නිදි එක්කෝ class එක ඔන් එකේ දාලා වෙන කොහේ හරි ගිහිල්ලා එක්කෝ කෑම කනවා එක්කෝ game එකක් play කරනවා එක්කෝ social media වල class එකත් ඉන්නවා. මේ සර්ට පේනවා ඉන්නවා කියලා ප්‍රශ්නයක් නැහැ. මේ ඔය විදිහට තමයි ඉන්නේ. එතකොට ඒකෙන් එහෙම ඉන්න අය ටික කාලයක් යනකොට කියනවා හරියන්නේ නැහැ. Zoom හරියන්නේ නැහැ, online classes හරියන්නේ නැහැ, මට නම් set වෙන්නේ නැහැ. හරි? ඒ කියන්නේ මේ උට set වෙන්නේ නැතුණාට නෙමෙයි ප්‍රශ්නේ තියෙන්නේ. දැන් ඌ ගිහිල්ලා අනිත් උන්ට කියනවානේ. කෝල් එකක් දීලා කියනවා සමහරලාට හරියන්නේ නැහැ නේ බං. ඒ සර් ඒ උට සර්ට් එකක් බයිනවා සමහරලාට. ඒ සර් set වෙන්නේ නැහැ. ඔන්නෝමයි කතාව. ඒ කියන්නේ දැන් මේ අනිත් ඔක්කොටම හොඳට සෙට්. ඇයි ඒ කට්ටිය අවධානෙන් අහගෙන ඉන්නවන්නේ? දැන් අර අහගෙන ඉන්නේ නැති එකට දැන් Zoom එපා වෙලා තියෙන්නේ. එක්ක online classes එපා වෙලා, එක්ක විෂයත් එපා වෙලා, එක්ක උගන්නන ගුරුවරයා එපා වෙලා. ඔය নানা ප්‍රවිධි වලින් වෙන්න පුළුවන්. අනිවාර්යෙන් එකක් හරි වට වෙලා ඇති. ඒක පිටිපස්සේ අර කියන සිද්ධිය තියෙනවාමයි. ඒක මේ හොඳට විශ්වාස කරන්න ඒ සිද්ධිය වෙනවාමයි. ඒක නිසා মালටි ටාස්කින් කරන්න ලෑස්ති වෙන්න එපා. එකම එක දෙයයි ඔයාලට තියෙන්නේ ඒ තමයි සිංගල් ටාස්කින්. ඔයාලට තියෙන්නේ සර්ව් ගන්නනවා ඒ දිහා පැය දෙකයි නම් දෙකම බලාගෙන ඉන්න. ඒ කියන්නේ වටපිට පොඩ්ඩක් බැලුවට පස්සෙ නේ. ඒ කියන්නේ අවධානය එතන තියෙන. ඒකට තමයි අපි කියන්නේ ફોકસ. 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 ફોકસ කියන්නේ සර් රූපයක් ඇන්දත් ඒ වෙලාව ඔයා ගිහිල්ලා පොඩ්ඩක් එළියට ගිහිල්ලා පොඩ්ඩක් වටපිට බලලා ඉන්න ලැස් වෙන්න එපා. ඒ වෙලාවෙත් ඔයා අවධානයෙන් ඉන්න සර් ඒක අඳින්නේ හිමීට ඔයාට ඒක දිහා බලන් ඉන්න මෙන්න මේ විදිහට තමයි ඒකේ තියෙන කොටස් ටික කියලා හරි අවබෝධ වෙන්නේ. ඉතින් ඒක නිසා ඒ කාලේ නාස්ති කරගන්න එපා. ඒක තමයි ගොඩක්ම වැදගත්ම කාලේ වෙන්නේ Zoom class එකක. Online classes වල ඵලදායීතාවයේ 100% කින් වැඩි කරන සුපිරිම ටිප් එකක් තමයි දැන් මම ඔයාලට කියලා දෙන්න යන්නේ. ඒ තමයි Zoom class එක. එහෙම නැත්නම් online class එක අතරතුර පුළුවන් තරම් කතා කරන්න ගුරුවරයාත් එක්ක. හරිද? ගුරුවරයාත් එක්ක වෙන අයත් එක්ක නෙවෙයි. ඉතින් ඒකට ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි ගුරුවරයා උගන්වන දේ මොකක් හරි දෙයක් තේරුනේ නැත්නම් ප්‍රශ්නයක් විදිහට අහන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට ලේසියෙන්ම කතා කරන්න පුළුවන් පොයින්ට් එක තමයි අර දැන් Zoom class එකට කලින් log වෙන්න කියන්නේ ඒකට තමයි. ගොඩක් ගුරුවරු සාමාන්‍ය class එක පටන් ගන්න හදනකොට ඇහෙනවද මාව? ඇහෙනවද? ඔය මේ මොකක් හරි දෙයක් කියනවනේ පොඩ්ඩක් අත උස්සන්න, ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, පොඩ්ඩක් මාව ඇහෙනවද කියන්න, පැහැදිලිද? ඔන්න ඔය වෙලාවට තමයි නංගී මල්ලියේ මම කලින් Zoom එකට log වෙන්න කියලා කිව්වේ. එතකොට ඒ කලින් log වෙලා ඉන්න අයට සර් class එක පටන් ගන්න මොහොතේ ඔන්න කතා කරන්න chance එකක් හම්බ වෙනවා. මේක මාර්ම වැදගත් දෙයක්. අනිවාර්යෙන්ම එක Zoom class එකක එක වචනයක් හරි කතා කරන්න දෙනවා නම් කතා කරන්න දෙන්නේ නැත්නම් කතා කරන්න ඕනේ නැහැ. කතා කරන දෙන ගුරුවරයෙක්ගේ ඔන්ලයින් ක්ලාස් එකකට යනවා නම් අනිවාර්යයෙන්ම කතා කරන්න. අර විදිහට තමයි කතා කරන්න විශේෂ සමගාමී දැනුමක් නැති තියෙන හැමෝටම තියෙන ලොකුම chance එක තමයි මාව ඇහෙනවද? සිග්නල් නැහැ. ওই වගේ දේවල් වලට මට නම් ඇහෙනවා. අර එහෙම කතා කරන්න පුළුවන් ඔන්ලයින් ක්ලාස් එකක් නම් ඔයා බය නැතුව ඒ වෙලාවට මයික් එක අන්මියුට් කරලා කතා කරන්න. හරිද? එහෙම කතා කරන්න බැරි නම් අඩුව තරමේ chat එකේ message එකක් දාන්න සර් ඇහෙනවා. කිසි ප්‍රශ්නයක් නැහැ කියලා. ඇහෙනවා කියලා දාන්න. ඇහෙන්නේ නැත්නම් ඇහෙන්නේ නැහැ කියලා දාන්න. නැත්නම් ඇහෙන්නේ නැති වෙලාවට ඇහෙනවා කියලා දාන්න යන්න එපා. right. එතකොට දැන් ඒකේ පළවෙනි ආකාරය දෙවෙනි ආකාරය තමයි ගොඩක් මම ඔයාලට කරන්න කියලා කියන්නේ. ඒ තමයි online class එකේ දැන් focus එකේ අපි දැන් අවධානයෙන් ඉන්නවනේ class එකට. එතකොට සර් උගන්වන මොන හරි දෙයක් හෝ මැඩම් උගන්වන මොන හරි දෙයක් ඔයාලට තේරෙන්නේ නැති වෙනකොට ගොඩක් වෙලාවට අපි දන්නවා සමහර දේවල් ගුරුවරයාගේ ස්ටයිල් එක නිසා අපට තේරෙන්නේ නැහැ. සමහර දේවල් ඒ පාඩමේ ගැඹුරත්වයේ වැඩි නිසා අපට තේරෙන්නේ නැහැ. එහෙම නැත්නම් සර්ව් ගන්නන වේගය වැඩි නිසා අපට තේරෙන්නේ නැහැ. එහෙම නැත්නම් අපේ තියෙන දුර්වලතාවයක් නිසා අපට තේරෙන්නේ නැහැ. එහෙම නැත්නම් අඩුම තරමේ බල්ලිබ්බිරුවොත් ඒ වෙලාවේ සර් කියන වචනයක් හරි අහුන්නේ නැත්නම් ඒ සමහර අවස්ථාවලදී තේරෙන්නේ නැති වෙන්න පුළුවන්. ඉතින් ඔය කියන මොන හරි වෙලා අපි කියමුකෝ පාඩම් කොටසක් ඔයාට තේරුනේ නැහැ කියලා. කිසි ප්‍රශ්නයක් නැහැ. මයික් එක අන්මියුට් කරලා සර් මට මේක පැහැදිලි වුණේ නැහැ. පුළුවන් දායි පොඩ්ඩක් පැහැදිලි කරලා කියන්න. කොහොම කතා කරලා කියන්න පුළුවන් හැකියාවක් තිබිය යුතුයි. එහෙම නැත්නම් අපි දැනගෙන ගොඩක් වෙලාවට මේ වීඩියෝ එක බලන ඔයාලට සාමාන්‍යයෙන් අර පුංචි කාලේ ඉඳලා ආපු පුරුද්දක් තියෙනවා සහ මේ කෂේරුකාවේ අර නත් සමහර අයගේ බුරුල්. ඉතින් ඒ අයට හැකියාවක් නැහැ අන්මියුට් කරලා අර නට්ස් බුරුල්නේ. එතකොට අර වැනෙනවා. මෙහෙමනම් මෙහෙම වැනෙන නිසා අර මේ ඒ වැනෙන සුළු ස්වභාවය නිසා අන්මියුට් කරලා ප්‍රශ්නයක් අහන්න තරම් අර හිත දෙන්නේ නැහැ. හිත වාවන්නේ නැහැ ඒ අයට.
හරිද? ඉතින් ඒක නිසා එයාලට ඔප්ෂන් එකක් දීලා තියෙනවා chat කරන්න. එයාට පුළුවන් සර් chat එකේ සර් මට මේක තේරුන්නේ නැහැ කියලා chat එකේ message එකක් දාන්න. එතකොට සර් එහෙම බලන්න නැති කෙනෙක් නම් එතකොට sorry.com බලනවා නම් සර් බලලා ඒ වෙලාවට ඒක පැහැදිලි කරලා කියලා දෙයි. ඒ හරහා ඔයාගේ හිතට පණිවිඩයක් යනවා. ඒක තමයි වැදගත්ම දේ. පණිවිඩයක් යනවා. දැන් ඔයා ඉන්නේ ගෙදර මේ YouTube එකේ මොකක් හරි Netflix එකේ ෆිල්ම් එකක් බලන සීන් එකේ නෙවෙයි දැන් ඔයා ඉන්නේ. හුදෙක් ඔයා ප්‍රේක්ෂකෙක් නොවි ඔයත් කතිකෙක් වෙනවා. නැත්නම් ඔයත් මේ ඔන්ලයින් ක්ලාස් එකේ ඇක්ටිව් පාටිසිපන්ට් කෙනෙක් වෙනවා. ඒක ඔයාගේ හදවතට. එහෙම නැත්නම් ඔයා එක ප්‍රශ්නයක් ඇහුවා වුණත් පැය 3ක පැය 6ක ක්ලාස් එකක වුණත් වෙන්න පුළුවන්. පැය 6ක ක්ලාස් එකක පටන් ගන්න මොහොතේ සර් ඩිස්කනෙක්ට් වෙනවා සර්. සර් ඇහෙන්නේ නැහැ සර්. මෙන්න මේ වගේ පොඩි දෙයක් කිව්ව කියන්නකෝ. මුළු පැය 6ම ඔයාට ඒ උගන්නන හැම දෙයක්ම හොඳට තේරුම් ගන්න අඩුම තරම ක්ලාස් එක ඉවර වෙනකන් හරි ඉන්න ඔයාට හිතෙනවා. එතකොට ඵලදායිතාවය වැඩි වෙන්නේ නැද්ද? අනිවාර්යෙන් වැඩි වෙනවා. හැබැයි එකකින් දෙකකින් නෙවෙයි. 100 ගානකින් තමයි ඒ ඔයාගේ ඵලදායිතාව වැඩි වෙන්නේ. හැබැයි මේව පුංචි දේවල්. හැබැයි ඒවා ගොඩක් අය දන්නේ නැහැ. ඒවා කරන්නේ නැහැ. ඉතින් ඒක නිසා මම හිතනවා මේ වීඩියෝ එක බැලුවට පස්සේ ඔයාලා ඒ විදිහට වැඩ කරයි. අනිවාර්යෙන්ම ඔයාලට chances දෙකක් තියෙනවා. දක්ෂතාවයක් තියෙනවා නම් ප්‍රශ්නයක් අහන්න කොන්ද පණ තියෙනවා නම් කෙලින්ම ප්‍රශ්නයක් අහන්න. මට මේක තේරුණේ නැහැ. පොඩ්ඩක් පැහැදිලි කරලා දෙන්න. සර් පුළුවන් නම් ආයෙත් පැහැදිලි කරලා දෙන්න. කෙලින් කියන්න. එහෙම නැත්නම් සර් ඇහෙන්නේ නැති අවස්ථා තියෙනවනේ. ඒ වෙලාවට තමයි හැමෝම උපරිම ඵලනෙලා ගන්න ඕන. ඒක අනිවාර්යෙන් මේ අවස්ථාව ඔයාට ලැබෙන්නේ නැති ලේසියෙන් ක්ලාස් එකකදී ලැබෙන්නේ නැති දුර්ලභ අවස්ථාවක්. ඉතින් ඒ දුර්ලභ අවස්ථාව වාසියට හරව ගන්න නම් ගිය මල්ලේ එහෙම හරව ගත්තොත් ඔන්ලයින් ක්ලාස් කියලා කියන්නේ තව දුරටත් ඔයාට එපා වෙන ආස නැති කම්මැලි මොන වදයක්ද කියන දේ ඔයාගේ හිතෙන් ඈත් වෙලායි තමත් වේගෙන්. ඉතින් එහෙම වුණොත් ඔයා Zoom ක්ලාස් වෙන ප්ලැට්ෆෝම් එකක් හරහා උගන්න ඔන්ලයින් ක්ලාස් වලට ඔයාට ආසයිතේ තව දුරටත් යන්න හිතේ. ඒ හරහා මම අර කියපු මෙන්න මේ සීතල යුද්ධේ ඔයා ඇක්ටිව් විදිහට ලස්සනට මොලෙන් මේ සීතල යුද්ධේ අනිත් අයට සාපේක්ෂව වේගෙන් ගිහිල්ලා කොඩි උස්සන කෙනා වෙන කවුරුත් නෙවෙයි ඒ මේ වීඩියෝ එක බලන ඔයා. ඉතින් ඒක නිසා ගුරුවරු නැති මොහොතක තනියම ඉගෙන ගන්න වුණ මොහොතක කවුරුත් උදව් කරන්නේ නැති මොහොතක මම ඔයාලා ඉස්සරහට ඇවිල්ලා මේ කතා කරන්නේ ඔයාලගේ ජීවිතය සාර්ථක කරගන්න ඔන්ලයින් ක්ලාසස් වලදී ඔයාට ලැබෙන රුකුල පිටිවහල ෆිසිකල් ක්ලාස් එකකදී ගන්න බෑ. ඒක මොනා කිව්වත් ඒ තර්කේ බිනින්න බෑ. ඒ අපිට හම්බ වෙලා තියෙන වාසිය ටෙක්නොලොජි එකත් එක්ක අපිට ලැබිච්ච වාසිය නංගි මල්ලේ මේ වීඩියෝ එක බලන ඔයාලට ලැබුණාට අද මම මේ කතා කරන මගේ කටහඬ මගේ රූපේ බලන්න බැරි ඔයාලත් එක්ක විභාග ලියන විශාල කොටසක් ලංකාවේ ඉන්නවා. ඉතින් ඒක නිසා පුළුවන් නම් මේ වීඩියෝ එක එයාට බලන්න ඉඩ සලස්වන්න ෂෙයා කරන්න. වැදගත්ම වෙන්නේ ඔයා මේ වීඩියෝ එක බලලා ඔයාගේ ලයිෆ් එක ඔයාගේ ජීවිතේ ඔයා අර බෑ කියලා කම්මැලි කියලා හිතපු සුගම් ලයිෆ් එක එහෙම නැත්නම් ඔන්ලයින් ක්ලාස් ලයිෆ් එක වෙනස් කරගන්න මගේ ජීවිතේ ටර්නින් පොයින්ට් එක මම මේ ඔන්ලයින් කියන ටෙක්නොලොජි එක හරහා මේ ඔන්ලයින් තාක්ෂණය හරහා මම කවුද කියලා ලෝකෙට පෙන්වනවා. ඉතින් ඒ මොහොත උදා වෙන දවස ගැන සිහින දකින්න මම ගැන කොච්චර දේවල් මුළු රටම මුළු සමාජෙම මුළු පාසලම මුළු පවුලම කිව්වත් මම එයාට පෙන්නනවා මගේ ඇත්තම මගේ ඇතුළේ හිටපු මනුස්සයා ඔයාලා දැකපු මනුස්සයා නෙවෙයි. එයාට වඩා හාත්පසින්ම වෙනස්. අනිවාර්යයෙන්ම ඔයාලා මතක තියාගන්න ඔයාලගේ පන්ති හිටපු ඔය අදක්ෂ වැඩ කරන්නේ නැහැ කියපු අය ෆිසිකල් එක්සෑම් එකක් තියලා ලකුණු ගන්නකොට එයාලට එන ලකුණ ගැන හිතලා එහෙම වැඩ නොකරපු අයට කොච්චර දුකක් දැනේවිද කියලා අමුතුවෙන් කියන්න දෙයක් නැහැ. ඉතින් ඒක නිසා වෙන කවුරුත් නෙවෙයි ඒ උඩු යටිකුරු කරන පුද්ගලයා මේ වීඩියෝ එක බලන ඔයා. එහෙනම් හිතා ගන්න ඔයා එහෙම දක්ෂෙක් නොවේ වෙන්න පුළුවන්. දක්ෂෙක් වෙන්න පුළුවන්. දක්ෂෙක් වුණත් දක්ෂ නැති කෙනෙක් වුණත් කලින් ඉගෙන ගත්ත කෙනෙක් වෙන්න පුළුවන්. කලින් ඉගෙන ගන්න කැමැත්තක් තුන් හිතකවත් තිබිච්ච නැති කෙනෙක් වෙන්න පුළුවන්. ඔයාට තමයි නංගේ මල්ලිය මේකෙන් ලොකුම චාන්ස් එක හම්බුනේ. වැඩක් ගන්න නංගේ වල්ලියේ ලංකාවේ ප්‍රථම ලිස්ට් එකේ ඔයාගේ නමත් රන් අකුරෙන් තව මාස කිහිපයකින් ලියවේ. එදා වෙනුවෙන් අද වැඩ කරන්න අනිවාර්යෙන්ම මේ ටෙක්නොලොජි එකත් එක්ක ඔයාට ලැබිච්ච මේ සම්පත ආයෙත් කවදාවත් ඔයාලට ලැබෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා ෆිසිකල් ක්ලාසස් නැති කාලේ මේ ඔන්ලයින් ක්ලාසස් තරහ කරන දෙයින් උපරිම ඵල නෙලා ගන්න ඔයා කොහේ නතර වෙයිද කියලා ඔයාවත් දන්නේ නැහැ. පුළුවන් තරම් දැනුම පිපාසයෙන් යන්න ඔන්ලයින් ක්ලාස් එකක් ඉවර වුණ ගමන්
සෝෂල් මීඩියාවල සැරිසරන්න හදන්න එපා. ඒක අවධාරණයෙන් කියනවා නම් ගිමල්ලියේ ඔන්ලයින් ක්ලාස් එකක් ඉවර වුණ ගමන් ඔයා පුළුවන් තරම් ෆෝන් එකෙන් Zoom ක්ලාස් එකකට ගියපු කෙනෙක් වෙන්න පුළුවන්, ලැප් එකකින් Zoom ක්ලාස් එකකට ගියපු කෙනෙක් වෙන්න පුළුවන්. ඒක වහාම එතනින් තියලා පුළුවන් තරම් ඉක්මනට එළියට ගිහිල්ලා අම්මලා තාත්තලාත් එක්ක හැමතත් පරිසරේ පොඩ්ඩක් මූව් වෙලා ඉන්න, පරිසරයත් එක්ක මූව් වෙලා ඉන්න, පොඩ්ඩක් ඒ පැත්තට ඇවිදලා පොඩ්ඩක් ගහකොළ දිහා බලලා අඩුම තරම් ප්ලේන් ටිකක් බීලා හැමතත් මොන හරි තියෙන දෙයක් කාලා හරි ආයෙත් ඇවිල්ලා ඔයාට සෝෂල් මීඩියා යන්න මොන්නම් අන්න එහෙම පොඩි රවුමක් දාලා ඇවිල්ලා විනාඩි 5කින් 10කින් විතර ආයෙත් සෝෂල් මීඩියා පැත්තේ පොඩ්ඩක් රවුමක් දාලා ආවට ප්‍රශ්නයක් නැහැ. ඉතින් එහෙම යන්න එපා, යන්න එපා කියලා කිව්වට යන්නම ඕනේ නම් අර විදියට කරන්න, එතකොට ගැටලුවක් වෙන්නේ නැහැ. ඉතින් මම මේ වීඩියෝ එක හරහා සෝෂල් මීඩියා භාවිතය ගැන නෙවෙයි කතා කරන්නේ. ඉතින් ඒ වීඩියෝ එකක් ළඟදිම එනවා. ඒ විතරක් නෙවෙයි, තව විවිධ මාතෘකා ඔස්සේ ඔයාලගේ ඉගෙන ගන්න, ඔයාලගේ ප්‍රතිඵලයට බාධා කරන දේවල් ඔයාලා ඉගෙන ගන්න, තව කවුරුත් නොකියපු ටිප්ස් අරගෙන තව වීඩියෝස් ගණනාවක්ම එපිසෝඩ් 4, 5, 6 විදියට ඉදිරියට ලැබෙනවා. ඉතින් ඒක නිසා සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරන්න. මම අර කියපු විදියට ඔයාගේ යාළුවෝ ඇති මේ කටහඬ, මේ රූපේ, මේ වදන් ටික අහගන්න බැරි කෙනෙක් අනිවාර්යයෙන්ම ඒ අයට මේක ෂෙයා කරන්න. බලන නොබලන එක ඒ අයගේ වගකීම. පින ළඟට ගෙනලා දුන්නාට පස්සේ පින ගන්න බැරි නම් අපිට කරන්න දෙයක් නැහැ. ඉතින් ඒක නිසා ඔයාලට මේ ලැබිච්ච chance එක අනිවාර්යයෙන්ම ප්‍රයෝජනයක් ගන්න. මේ සීතල යුද්ධ යටින් ගිහිල්ලා දිනන කෙනා වෙන කවුරුත් නෙවෙයි ඔයා. ඒ ජයග්‍රාහි සිහිනේ, ජයග්‍රාහි මොහත දැන් මෙනෙහි කරන්න. එතකොට ඒ ජයග්‍රාහි මොහතේ ඔයාලට දැනෙන සතුට දැන් විඳින්න, ඒක එදාට විඳින්න තියාගන්න එපා. එදාට වෙන සිහිනයක් ඔයාට ලැබි. ඒ මොකද දන්නවද? අනිත් අය දිහා බැලුවට පස්සේ ඒ අය අවුලෙන් ඉන්නවා, අර ඔයාට බැනපු අය අවුලෙන් ඉන්නවා. එහෙම නැත්නම් ඔයාට කලින් හිටපු නැති අය අලුතින් පිරිසක් ඔයා වට එකතු වෙනවා. දැක්කට පස්සේ අන්න ඒ මොහොත දිහා බලලා එදාට සතුට වෙන්න, දැන් සතුට වෙන්න ඕන. ඔයාගේ ජයග්‍රහණය ඔයා ගන්නවා කියලා හිතලා දැන් වැඩ කරන්න. දැන් තමයි හොඳම කාලේ, හෙට නෙවෙයි. ඊයේ තමයි ඇත්තටම හොඳම දවස. ඊයේ නැතිවෙච්ච නිසා අද තමයි හොඳම ඊළඟ දවස. ඉතින් ඒක නිසා අදම පටන් ගන්න. ඔයාගේ හීනය අනිවාර්යයෙන්ම ඔයා විශ්වාස කරොත් ඒකට අවශ්‍ය මාර්ගය ඔයාට කැපිලා අනිවාර්යයෙන්ම ඔයා එතනට යනවා. එහෙනම් අද වීඩියෝ එකත් සමග එකතු වෙලා හිටපු ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි. සාරාංශයක් විදිහට මම කිව්වත් අද දවසේ මම අද කතා කරේ ඔන්ලයින් ක්ලාස් වලින් කොහොමද පළදායි විදිහට අපි දැනුම ලබා ගන්න කියලා. පළවෙනි එක තමයි ඔන්ලයින් ක්ලාස් එකට මුලින්ම විනාඩි 5කට හෝ විනාඩි 10කට කලින් ලොග් වෙන්න ඕන. ඔන්ලයින් ක්ලාස් එකට යනකොට අපි යන්න ඕන හරියට ෆිසිකල් ක්ලාස් එකකට යනවා වගේ හොඳට ගැළපෙන ඇඳුමක් ඇඳලා ඒ විදිහට තමයි ඉන්න ඕන. වීඩියෝ ඔන් කරන ක්ලාස් වලත්, වීඩියෝ ඔන් කරන්නේ නැති ක්ලාස් වලත්. ඊළඟට පුළුවන් තරම් මුලින්ම ගුරුවරයෙක් එක්ක ප්‍රශ්න අහන්න, එහෙම නැත්නම් කතා කරන්න ට්‍රයි කරන්න. ඒ හරහා ඔයාටම දැනෙනවා ඔයා ඉන්නේ ෆිසිකල් ක්ලාස් එකක වගේමයි කියලා. හරිද? ඒක තමයි වැදගත්ම දේ. ඊළඟට පුළුවන් තරම් ඒ වෙලාවෙම නෝට් එකක් හදාගන්න බලන්න. ඒක බැරි නම් රෙකෝඩින් එකක් අරගෙන හරි පුළුවන් තරම් ඒ ඔන්ලයින් ක්ලාස් එකේ උගන්නපු ටිකට අදාළ නෝට් එකක් ඔයා හදාගත යුතුමයි. ඒක පස්සට දාන්න අයිතියක් නැහැ. ඔයාට එදාම හදාගන්න ඕන. ඒකට විවිධ ටෙක්නික්ස් කීපයක් මම ඔයාලට කියලා දුන්නා මේ වීඩියෝ කරා. ඒ විදිහට ඔයාගේ නෝට් එක හදාගන්න ඕන. ඊට පස්සේ Zoom ක්ලාස් එකකට එන්න කලින්, ඔන්ලයින් ක්ලාස් එකකට එන්න කලින් හොඳට කාලෙ එන්න. ක්ලාස් එක ඇතුළත කන ලෑස්ති වෙන්න එපා. දීර්ඝ කාලිනව කන ලෑස්ති වෙන්න එපා. ඒක මොහොතකදී පැයකට, පැය දෙකකට පස්සේ පොඩි බ්‍රේක් එකක් ගන්න මොහොතක කෑවට ප්‍රශ්නයක් නැහැ. ඒ අරෙන්න ක්ලාස් එක පුරාවටම කන්න එපා. මම අර කියපු විදිහට තමයි ඔයාට වැඩේ වෙන්නේ. ඔන්ලයින් ක්ලාස් එකෙන් ලීව් වුණා හා සමානයි. ඒ වගේම තමයි ඔන්ලයින් ක්ලාස් එකකට යනකොට ඇඳේ ඉඳලා යන්න එපා. කෙලින්ම පුටුවක වාඩි වෙලා මේසයක සාමාන්‍ය ක්ලාස් එකක ඉන්නවා කියලා හිතාගෙන ඔයා ඒ විදිහට ඉන්න, ඒ උගන්නන පැය දෙකේ සියලුම දේවල් වගේ ඔයාගේ හදවතට යනවා. ආයෙත් ඒ ක්ලාස් එක ඔයාලට දෙපාරක් බලන්න අවශ්‍ය නැහැ. එහෙම අවශ්‍ය නැති විදිහට ඔයාගේ හිතට යනවා. ඉතින් ඒක තමයි ඔන්ලයින් ක්ලාස් එකකින් ඔයා ලබා ගත යුතු වැදගත්ම දේ වෙන්නේ. ඒක ලබා ගත්තොත් අනිවාර්යයෙන්ම ඔන්ලයින් ක්ලාස් එක කියලා කියන්නේ තවත් එක ෆිසිකල් ක්ලාස් එකක්ම කියලා ඔයාට දැනේ. ඒක නිසා ඔය විදිහට වැඩ කරන්න. ඊළඟ වැදගත්ම කාර්යය තමයි Zoom ක්ලාස් එක ඉවර වන ගමන් බ්‍රේක් එකක් ගන්න ඕනේ. ඒ බ්‍රේක් එක ගද්දී ආයෙත් ස්ක්‍රීන් එක අධ්‍යා බලන් ඉන්න එපා. S2ට අමාරු වෙන්නේ. ඉතින් ඒක නිසා S2ට අමාරු නොවන දෙයකට ඔයා යන්න ඕනේ. ඒ කියන්නේ කාමරෙන් එළියට අවිල්ලා පොඩ්ඩක් වටපිටාව දිහා බලන්න, අම්මලත් එක්ක පොඩ්ඩක් කතා කරන්න, මූ වෙන්න, මොනහරි දෙයක් කරන්න, ආයෙත් ස්ක්‍රීන් එකක් දිහා බලාගෙන ඉන්න ලෑස්ති වෙන්න එපා. ඔන්ලයින් ක්ලාස් එකක් ඉවර වෙච්ච ගමන්ම පොඩි වෙලාවක් ඉඳලා ආයෙත් ඇවිල්ලා සෝෂල් මීඩියා හරි ඒ පාවිච්චි කරන දෙයක් කරාට ගැටලුවක්
ඇත්තරම නැත්තේත් නැහැ ගැටලුවක් තියෙනවා ගැටලුවක් නැහැ කියලා මම මේ වීඩියෝ එකේදී කියන්නම්කෝ මම ඉදිරි වීඩියෝ එකේදී සෝෂල් මීඩියා භාවිත කරද්දී ඒ හා සම්බන්ධ වෙන දේවල් ටික කියන්නම් අනිත් වැදගත්ම දේ තමයි ඔන්ලයින් ක්ලාස් එකක ඉන්නකොට ඔයා notification ටික ඔක්කොම off කරලා තියාගන්න ඒ ඔන්ලයින් ක්ලාස් එකේ අතරතුර ඔයාට multi tasking තහනම් ඔයාට single tasking විතරයි ඒ කියන්නේ ඉගෙන ගන්න task එක විතරයි ඔයාට task එකකට තියෙන ඉතින් ඒ විදිහට වැඩ කරන්න අනිවාර්යයෙන්ම මේ සීතල යුද්ධේ ජයග්‍රහණය කරන්න ඔයාට හදවතින්ම සුබ පතනවා නම් ගේමල්ලියේ මේ ඔයා කලින් මේ ඔන්ලයින් ක්ලාසස් කියන concept එක එන්න කලින් හිටපු ඔයා හිටියේ කොතනද කියලා ඔයාගේ හිතට තට්ටුවක් දාලා අහලා බලන්න ඒ හිටපු ඔයයි අද ඉන්න ඔයයි සහ ඔයා ඉදිරියේදී මේ වීඩියෝ එක බලලා ඉන්න ඔයයි අතර ලොකු වෙනසක් තියෙයි කලින් ඔයා මෙන්න මේ වගේ තැනක නම් හිටියේ දැන් ඔයා ඉන්නේ මෙන්න මේ වගේ තැනක නම් මතක තියාගන්න මේ වීඩියෝ එක බලලා ඔයා දැන් මම මේ කියපු විදිහට ඒ විදිහට වැඩ කරොත් අනිවාර්යයෙන්ම ඔයා මෙන්න මේ විදිහට හිතාගත බැරි විදිහට ගොඩාක් උඩට යනවා. ඉතින් ඒ උඩට ගිහිල්ලා තමයි අනිත් අයට අල්ලන්න බැරි විදිහට මේ විදිහට පස්ස හැරලා බලනකොට ඔයාගේ ඔයත් එක්ක තරඟ කරපු ඔයාට වඩා දක්ෂතාවයෙන් වැඩිපුර හිටපු අය ළඟකවත් නැහැ කියලා ඔයාට එදාට දකින්න ලැබෙයි. ඒ සතුට ඒ තමන් ඉන්න තැන දිහා තමන්ටම දැනෙන සතුට ආයෙත් කාටවත් කඩන්න වලක්වන්න බැහැ. ඒක මරණ තුරාවට තියෙන සතුටක්. ඉතින් ඒ සතුට ඔයාට ලබා ගන්න හැකියාවක් ලැබෙන්න කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරන ගමන් අද වීඩියෝ එක මෙතනින් සමාප්ත කරනවා. අලුතින් එකතු වුණ කෙනෙක් ඉන්නවා නම් ආයෙත් මතක් කරනවා channel එක subscribe කරලා bell icon එක click කරන්න. ඔයාගේ යාළුවන්ට බලන්න වීඩියෝ එක share කරයි කියලා විශ්වාස කරනවා. ඉතින් පාඩම් කරන්න හිතෙන්නේ නැහැ කියන වීඩියෝ series එකේ ඊළඟ episode එකත් එක්ක හමු වෙන බලාපොරොත්තුෙන් අදට සමු ගන්නවා. මගේ අදරි නංගිලා මල්ල හැමෝටම ජයග්‍රහී අනාගතයක් හදවතින්ම ප්‍රාර්ථනා කරනවා.